ගොඩක් ආදරයෙන් පිළිගන්න ඔයාලව මගේ channel එකට. මම අද ඔයාලට කියලා දෙන්නේ පැණි බේරෙන පොල් රොටි හදන හැටි. හැබැයි මේ රොටිය නම් හදන්නේ වුණ ටෝස්ටර් එකේ. සාමාන්‍යයෙන් බෝඩින් වල ඉන්න අයට උනත් ඉතින් ලිප් එහෙම නැති වෙන්න පුළුවන්. ඉතින් ටෝස්ටර් එකක් තිබුණොත් මේ වගේ කෑමක් අපිට try කරලා බලන්න පුළුවන්. මුලින්ම මම බෝල් එකක් අරගෙන ඒකට පොල් එකතු කරනවා. ඉතින් පොල් දානකොට ඔයාලා පාන් පිටි ගන්න ප්‍රමාණයෙන් භාගයක් වගේ වෙන්න පොල් ගන්න. මොකද පොල් වැඩි වුණොත් රොටිය තුනී කරගන්න බැරි වෙන්න පුළුවන්, කැඩෙන්න පුළුවන්. ඉතින් මම මෙතනදී සාමාන්‍යයෙන් පොල් බෑයක පොල් දාගත්තා. ඊළඟට ලුණු තේ හැන්දක් එකතු කරනවා. එකතු කරලා තෙල් වලින් මේස හැඳි භාගයක් වගේ එකතු කරා. කැමති තෙල් එකක් ගන්න පුළුවන්, බටර් ගන්නත් පුළුවන්. දී කරලා දාගන්න බටර් ගන්නවා නම්. දැන් මේ ටික හොඳට අතින් මෙහෙම පොඩි කරගන්න ටිකක් ඉස්සෙල්ලා. ඊළඟට පාන් පිටි මම එකතු කරගන්නවා කෝප දෙකක්. පොල් කෝපයක් ගත්ත හින්දා පාන් පිටි කෝප දෙකක් එකතු කරගත්තා. එකතු කරලා දැන් මේක හොඳට කලවම් කරගන්නවා. කලවම් කරලා අපි වතුර ටික ටික දාන ගමන් මේක සාමාන්‍යයෙන් අපි රොටි හදන්න යන්නේ වගේ මිශ්‍රණයක් වෙනකන් හදාගමු. මේ මිශ්‍රණේ ගොඩාක්ම ඝන ගතියට ගන්නත් එපා, තුනීවට ගන්නත් එපා. සාමාන්‍යයෙන් අපි පොල් රොටි හදන මේ මිශ්‍රණයේ විදියට ගත්තම හරි. ඉතින් මේ විදියට හොඳට මේක විනාඩි 2-3ක් නීට් කරගන්න. වතුර වැඩි වගේ වුණොත් පාන් පිටි පොඩ්ඩක් දාලා ආයෙත් හොඳට නීට් කරගත්තම හරි පදමට එනවා. ඉතින් මේ විදියට හදාගත්ත පිටි කුලිය මම මෙන්න මේ විදියට සමාන කොටස් වලට කඩා ගන්න ලේසි වෙන විදියට මෙහෙම එක දිග රෝලක් වගේ හදා ගන්නවා. ඊළඟට මම මේක සමාන කොටස් 6කට වගේ කපා ගන්න තමයි දැන් හදන්නේ. මෙන්න මෙහෙම. ඉතින් ඇත්තටම ලිපේ හදනටත් වඩා හරිම ලේසි මේ විදිහට ටෝස්ටරේ හදාගන්න. මොකද විනාඩි සාමාන්‍යයෙන් 6-7ක් වගේ යනකොට මේ රොටිය අපිට හදාගන්න පුළුවන්. දැන් එක පිටි කොටසක් අරගෙන මම මේ පෙන්නන විදිහට හොඳට තුනී කරගන්න. ඉතින් ඔයාලා මේක තුනී කරගන්නකොට ඇලවෙනවා වගේ නම් තෙල් චුට්ටක් වගේ ගාගන්න. එතකොට හරි. දැන් මේ විදිහට තමයි තුනී කරගත්තම තියෙන්නේ. ගොඩාක්ම තුනී කරගන්න ඕනේ නැහැ. මොකද මේක නැවුවට පස්සේ ටෝස්ටරේ අර තියෙන ප්‍රමාණයට තමයි අපි ගන්න ඕන. දැන් අද මම මේ රොටිය මැද්දට දාන්නේ පැණි පොල්. ඉතින් හරිම ලේසි පැණි පොල් හදාගන්න. මම අද මේ රොටියට දාපු පැණි පොල් හදන විදිය නම් ඔයාලට පෙන්නන්නේ නැහැ. ඉතින් මේකට කැමති ෆිලින් එකක් දාන්න පුළුවන්. පොල් සම්බල්, චිකන් තියෙනවා නම් එහෙම ගෙදර තියෙනම ඕනි දෙයක්, ජෑම්, කැමති දෙයක් දාගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ පෙන්නන විදිහට ඔයාලට නවා ගන්න තමයි තියෙන්නේ. 3 හුලස් ආකාරයට ටෝස්ටරේට තියන්න පුළුවන් විදිහට නමා ගන්න. එතකොට හරි. දැන් මේ වෙලාවේදී මම ටෝස්ටර් එක කරන්ට් එකට ගහලා තියෙන රත් වෙන්න. ඉතින් ටෝස්ටර් එක කරන්ට් එකට ගහන්න කලින් ඒකට තෙල් ටිකක් හරි බටර් ටිකක් හරි ගා ගන්න. එතකොට ඇලවෙන්නේ නැහැ. අපිට ලේසියෙන් මේක ගලව ගන්න පුළුවන් හොඳ නිමාවක් එන විදිහට. ඉතින් මෙන්න මේ විදිහට හදාගත්ත මේ රොටිය මම ටෝස්ටරෙන් දැන් තියා ගන්නවා. මෙන්න මේ විදිහට. මුලින්ම ඔයාලා මේක තියලා මේ පියන සම්පූර්ණයෙන්ම වහන්න එපා. යන්තම් පොඩ්ඩක් උඩින් තියාගන්න විනාඩි 2ක් විතර ගියාට පස්සේ ඒක උඩ ගතිය තැම්බුණාට පස්සේ අපිට පුළුවන් තද කරලා වහලා මේක තැම්බෙනකන් හොඳට හදාගන්න. විනාඩි 6-7ක් වගේ යනකොට හොඳට තැම්බෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මතක ඇතුව පොල් පැණි දානවා නම් හොඳින්ම සීල් කරගන්න. නැත්නම් පොල් පැණි එළියට එන්න බලනවා. ඒ නිසා ඒ ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න.